හරි මේ ස්පෙෂල් වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ මගෙන් ප්‍රශ්නයක් අහලා තිබ්බා මට මීට කලින් මේක ගේන්න කියලා කෙනෙක් කිව්වා. මේ මොනවද Google Ad වලට අමතරව. හරිද? ඇඩ් රන් කරන්න පුළුවන්. කියන්නේ ඇඩ් රන් කරලා අපිට ඇෆිලියේට් ප්‍රොමෝට් කරන්න පුළුවන් තවත් ක්‍රමයක් තියෙනවද කියලා. තියෙනවා සුපිරිම අන්තිම සුපිරි ක්‍රමය. හරිද? මේ ගැන මම වීඩියෝ ටිකක් ඉස්සරහට කරන්න ඉන්නේ. ඒ ක්‍රමය ගැන තමයි මම අද කතා කරන්නේ. වෙල්කම් කියලා පිළිගන්නවා ඊමනේ විත්නි YouTube channel එකට. ඉතින් මම තවත් වීඩියෝ එකක් අරන් ගෙනලා තියෙන්නේ. ඉතින් මම මේ වීඩියෝ එකට කතා කරන්නේ Microsoft Beam ad account එකක් හදාගන්න විදිය ගැන. ඒ ටිකත් කතා කරනවා. ඉතින් මේකට කලින් පොඩි දෙයක් කරගන්න ඕන. ඔයා Microsoft account එකක් කොහොම මුලින්ම create කරගෙන ඉන්න ඕන. හරිද? Microsoft account එකක් නැත්නම් Microsoft account එකක් හදාගෙන ඉන්න ඕන. හරි Microsoft account create කියලා දැන් type කරලා මුලින්ම Microsoft account එකක් ඔයා මෙතන හදාගෙන ඉන්න ඕනේ. හරිද? sign in ගිහිල්ලා Microsoft account එකක් හදාගෙන ඉන්න ඕන. මෙතන create one දීලා මුලින්ම ඉස්සෙල්ලා Microsoft account එකක් හදාගෙන තමයි මෙතනට එන්න ඕන. දැන් මම මේ විදිහට Microsoft account එකක් හදාගෙන තියෙන්නේ. ඉතින් මම මෙතන sign up now කියන එක දෙනවා. හරිද? sign up now කියන එක දුන්නායින් පස්සේ මෙතන මගේ Microsoft account එකේ email address එක type කරනවා. හරිද? මේ විදිහට මම type කරනවා. හරිද? type කරලා මෙතන මම next දෙනවා. next දුන්නායින් පස්සේ අර password එකක් අහනවා. හරිද? Microsoft account එක හදාගන්න දුන්න password එකම තමයි මෙතනට දාන්නේ. එහෙම දැම්මයින් පස්සේ ටික් එක දාලා yes දෙන්න. දුන්නායින් පස්සේ verify your identity කියලා message එකක් එනවා. ඊට පස්සේ ඔයාගේ mail එකට මේ විදිහට message එකක් යවන්න පුළුවන්. මේක click කරලා ඊට පස්සේ code එක මෙතනට දාන්න පුළුවන්. ඔයාගේ Gmail address එකට code එකක් ඇවිල්ලා ඇති. ඒ code එක මෙහෙම දාලා මෙතන verify කරගන්න ඕන. ඉතින් verify කරගත්තයින් පස්සේ මෙන්න මේ වගේ page එකකට තමයි එන්නේ. හරිද? මම මෙච්චර වෙලාවක් කිව්ව ස්ටෙප් ටික තේරෙන්නේ නැති කියලා මම හිතනවා. ඒක තේරෙන්නේ නැතු යන්න විදියක් නැහැ. මෙතන මම හරි මුලින්ම ලීගල් බිස්නස් නේම් එකක් දාගන්නවා. බිස්නස් නේම් එක කියන්නේ පක්කරි නේම් එකක් දාගන්න. හරිද? මෙහෙම දාගන්න. එතකොට මගේ ෆස්ට් නේම් එක දාගන්නවා මෙහෙම. ඒක දාගන්න එහෙම දාගෙන මේල් එක මෙතන තියෙනවා. ඒකට බිස්නස් ෆෝන් නම්බර් කියලා තියෙනවා. බිස්නස් ලොකේෂන් ඩිෆෝල්ට් පැත්තට තියෙන යුනයිටඩ් ස්ටේට්. හරිද? මේ දේවල් නම් අපිට ශ්‍රී ලංකා කියලා දෙන්න වෙනවා. මොකද අපිට ඉස්සරහට දැන් අපේ ඇඩ්‍රස් එහෙම දාන්න වෙනවා. ඉතින් ඒ නිසා ශ්‍රී ලංකා කියලාම දෙන්න. හරිද? වෙන ඔප්ෂන් එකක් නැහැ මෙතන. නැත්තම් ශ්‍රී ලංකා හරිද? ශ්‍රී ලංකා කියලා දීලා මෙතන to promote business කියන එක දීලා හරිද? create account. මෙතන phone number එකක් අහනවා. phone number එකට ධන 94 දීලා ධන 94 ශ්‍රී ලංකා ධන 94 මේක දීලා මෙතන මෙහෙම ඇඩ් කරන්න. බිංදුව ඇර රෙට් එක ඇඩ් කරන්න. එන සාමාන්‍ය දේවල්. ඊට පස්සේ මෙතන create account කියන එක දෙන්න. create account කියන එක දුන්නායින් පස්සේ
ඊට පස්සේ මෙන්න මේ වගේ page එකකට එනවා. මෙන්න මේක දැන් මෙතනදී පෙන්නන්නේ දැන් අපි හිතමු දැන් අපි මේකෙන් ඇඩ් කැම්පේන් එකක් රන් කරද්දී මේ කැම්පේන් එකම මෙහෙමම හරිද Google AdWords වල සේව් වෙන්න ඕනද කියලා තමයි අහන්නේ. Google එහෙමනම් Google AdWords වලට සයින් වෙලා මෙන්න මේක ඉස්සරහට ගෙනියන්න පුළුවන්. එහෙමත් නැත්නම් create a new campaign දෙන්න පුළුවන්. හරිද? මේක නම් අත්‍තරම ඕන නැහැ මේක. skip campaign creation කියලා දෙන්න. skip campaign creation කියන එක දුන්නායින් පස්සේ මෙතන අපේ business information දාන්න එනවා. හරිද? business information දාන්න එනවා. ඉතින් හරි. මේක දැම්මන් පස්සේ අපි business information දාගන්නවා. මෙතන address එකක් මෙහෙම දාගන්නවා. හරිද? දාලා මෙන්න save කරගන්නවා. හරි මේ විදිහට මේක දාගත්තායින් පස්සේ ඊට පස්සේ මේ skip payment information දෙන්න. skip payment information එක අපි පස්සේ දාගමු. දාගෙන මෙන්න මේ විදිහට අපිට අපේ ad account එක create කරගන්න පුළුවන්. මේ විදිහට තමයි අපිට Microsoft advertisement window එක display වෙන්නේ. ඉතින් මෙතන ඔයාලට add payment method now කියන එක දෙන්න පුළුවන්. add payment method now කියන එක දුන්නායින් පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්. හරිද? මෙතන ඕනනම් ඔයාට PayPal එක දෙන්න පුළුවන්. හරි එහෙම නැත්නම් bank transfer bank account number එක හරි එහෙම දෙන්න පුළුවන්. මෙතන අපිට card එක අපිට link කරන්න පුළුවන්. link කරලා මෙතන promotional offer එකක් තියෙනවා නම් ඒ කියන්නේ promotional code එකක් තියෙනවා නම් මෙතන දාන්න පුළුවන්. දැන් මෙතන අහනවා පොඩ්ඩක් මේ ගැන කියන්න. දැන් මෙතන country ශ්‍රී ලංකානේ මෙතන payment setting හැටියට post paid prepaid කියලා දෙනවා. ඒ කියන්නේ දැන් ad එකක් run කරන්න කලින් අපිට ගෙවන්නත් පුළුවන්. ad එක run කරලා ඉවර වෙලා ඒ කාලය සීමාව ඇතුළත ඒත් කැපෙන විදිහට මෙතන හදන්න පුළුවන්. ඊට පස්සේ කාඩ් නම්බරය, සිකියුරිටි කෝඩ් එක අනුමත ධර්මයේ දාලා අපිට මේක හදාගන්න පුළුවන්. ඉතින් මේක තමයි මේ මහ දෙයක් නෑ මේ account එක හදාගන්න වැඩේ නම්. හරි ඊට පස්සේ කතා කරන්න කොහොමද ඇඩ්වර්ටයිස්මන්ට් එකක් රන් කරන්න කියන එක ගැන. මෙතන මේ create campaign කියන එකෙන් තමයි මේක කරන්නේ. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී මේක කතා කරමු. එයින් තාමත් ඉමනේ විත් නියෝ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා එයාට තියෙන bell icon එකත් click කරන්න. ඉතින් තව මේ වගේ හොඳ හොඳ වීඩියෝස් උඩට බලා ගන්න පුළුවන්. ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකම් thank you.